සුබ දවසක් ඔයාලා හැමෝටම අදත් ගොඩක් ආදරෙන් පිළිගන්නවා Asian Kitchen YouTube channel එකට. ඉතින් අද මම ටිකක් වෙනස් විදිහකට ඒ වගේම ගොඩක් රසට අපිට ඉතාමත් ඉක්මනින් ඒ වගේම හරිම පහසුවෙන් හදාගන්න පුළුවන් විදිහේ අල පරාට එකක් හදාගන්න විදිය තමයි ඔයාලට කියලා දෙන්නේ. විශේෂත්වය තමයි අපිට මේ පරාට එක හදාගන්න පිටියනානා ඉන්න ඕනේ නෑ. ඒ වගේම ගොඩක් මහන්සි වෙන්න ඕනෙත් නැහැ. විනාඩි 10ක් වගේ පොඩි කාලයක් ඇතුළත අපිට මේ පරාට ටික සේරම හදාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට හරිම ඉක්මනින් ඒ වගේම ගොඩක් රසට හදන මේ පරාට එක හදාගන්නේ කොහොමද කියලා අපි දැන් බලමු. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි අපිට මේ රසවත් අල පරාට එක හදාගන්න අවශ්‍ය වෙන දේවල් ටික. මේ දේවල් ගැන මම ඔයාලට වීඩියෝ එක අතරතුර විස්තර කරන්නම්. මේ රෙසිපි එක මම මේ වීඩියෝ එකට පහලින් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. අවශ්‍ය කෙනෙක්ට එතනිනුත් ගන්න පුළුවන්. මුලින්ම මම මෙතන සාමාන්‍ය ප්‍රමාණය ලොකු අලගෙඩි දෙකක් හොඳින් තම්බගෙන අරගෙන තියෙනවා. මෙතන හරියටම අල ග්‍රෑම් 260ක් වගේ තියෙනවා. ඔයා ගොඩක් ලොකු අල ගන්නවා නම් එක අලයක් වගේ අරගන්න. දැන් මම මේ විදිහට හොඳින් තම්බගෙන අරගෙන තියෙන අල ටික මෙන්න මේ විදිහට හොඳින් පොඩි කරගන්නවා. ඉතින් අපිට මේ අල ටික පොඩි කරගන්න මේ වගේ පොටෑටෝ මෑෂ් එකක්ම ඕනේ නැහැ. ගෑරුප්පුවකින් හරි එහෙම නැත්නම් අතින් උනත් අපිට මේ අල ටික පොඩි කරගන්න පුළුවන් මේ විදිහට. දැන් අල ටික සේරම මේ විදිහට හොඳින් පොඩි කරගත්තයින් පස්සේ මම මේකට කැලි මිරිස් වලින් තේ හැන්දක් වගේ ප්‍රමාණයක් දාගන්නවා. ඒ වගේම කහ කුඩු තේ හැඳි කාලෙකුත් මම දාගන්නවා. දැන් මම කොත්තමල්ලි කුඩු වලින් තේ හැඳි භාගයක් දාගන්නවා. ඉතින් මෙතනදී කොත්තමල්ලි කුඩු වෙනුවට කොත්තමල්ලි කොළ තියෙනවා නම් අහුරු භාගයක් වගේ ප්‍රමාණයක් හීනිවට ලියාගෙන අපිට මේකට දාගන්න පුළුවන්. ඒ විදිහට කොත්තමල්ලි කොළ ටිකක් එකතු කරගන්න පුළුවන් නම් මේ පරාට එක තවත් රසවත් කරගන්න පුළුවන් අපිට. ඒ වගේම පොඩි අමු මිරිස් කරල් දෙකක් මේ වගේ හීනියට කපාගෙන මම දාගන්නවා. ඊළඟට රතු ලුණු ගෙඩි 4-5ක් වගේ ප්‍රමාණයකුත් මේ වගේ චූටියට කපාගෙන මම එකතු කරගන්නවා. මෙතනදී ඔයාලා ලොකු ලුණු ගන්නවා නම් ගෙඩි භාගයක් වගේ ප්‍රමාණයක් මේ වගේ චූටියට කපලා අරගන්න. දැන් මම දාගන්නේ කරපිංචා කොළ. කරපිංචා කොළත් මේ වගේ චූටියට කපාගෙන මෙන්න මේ වගේ ප්‍රමාණයක් වගේ වෙන්න දාගන්න. දැන් අවසානයේට අපේ රසයට අනුව ලුණු එකතු කරගන්න ඕනේ. දැන් මේ සේරම ටික එකට මේ විදිහට හොඳින් කලවම් කරගන්න. ඉතින් ඒ අතරතුර ඔයාලට චූටි මතක් කිරීමක් කරන්නම්. ඔයාලා මේ වගේ වෙනස්ම විදිහේ රසවත් වීඩියෝස් බලන්න කැමති නම් Asian Kitchen මගේ channel එක subscribe කරලා ඒ වගේම මේ ළඟින්ම තියෙන bell icon එක click කරන්න කියලා ඔයාලට ආදරෙන් මතක් කරනවා. දැන් අපි මේ විදිහට හොඳින් කලවම් කරගත්ත අල මිශ්‍රණය පැත්තකින් තියාගෙන පරාට මිශ්‍රණය හදාගනිමු. ඒකට මම මේ වගේ ලොකු බෝල් එකක් අරගෙන පාන් පිටි කෝප්ප එකක් දාගන්නවා. ග්‍රෑම්ස් වලින් නම් පාන් පිටි ග්‍රෑම් 200ක් මෙතන තියෙනවා. ඊළඟට මම පාන් පිටි ගත්ත කෝප්පෙන්න වතුර කෝප්ප එකහමාරක් දාගන්නවා. දැන් මේ පාන් පිටි ටික සේරම මේ විදිහට වතුරත් එක්ක හොඳින් දිය කරගන්න ඕනේ. මෙතනදී අපිට අවශ්‍ය වෙන වතුර ප්‍රමාණය අපි ගන්න පිටි එකත් එක්ක පොඩ්ඩක් එහා මෙහා වෙන්න පුළුවන්. ඒ නිසා මම පෙන්නන ගානට පදම එන මට්ටමට ඔයාලා වතුර එකතු කරගන්න. ඉතින් අවසානයේට මෙන්න මේ වගේ කැට හිටින්නේ නැති හොඳ දියාරු බැටර් එකක් වෙන කල්ම අපි මේ පාන් පිටි ටික හොඳින් දිය කරගන්න ඕනේ. දැන් මේ වෙලාවේ අපි මුලින් හදාගත්ත අල මිශ්‍රණය මේ බැටර් එකට මම මේ විදිහට එකතු කරගන්නවා. දැන් මේ පාන් පිටි බැටර් එකත් එක්ක අල මිශ්‍රණය මෙන්න මේ විදිහට හොඳින් කලවම් කරගන්න ඕනේ. මේ මිශ්‍රණය මේ විදිහට හොඳින් කලවම් කරගත්තයින් පස්සේ මම මේකට ඔලිව් තෙල් වලින් තේ හැඳි දෙකක් වගේ ප්‍රමාණයක් දාගන්නවා. මේකෙන් පරාට එක තවත් රසවත් කරගන්න පුළුවන්. මේක අනිවාර්ය දෙයක් නෙමෙයි. නමුත් ඔයාලා ළඟ ඔලිව් තෙල් හරි එහෙම නැත්නම් එළඟි තෙල් හරි තියෙනවා නම් තේ හැඳි දෙකක් වගේ ප්‍රමාණයක් දාගන්න. ඉතින් අවසානයේට මෙන්න මේ වගේ වැක්කිරෙන සාමාන්‍ය හොඳ දියාරු මට්ටමකට තමයි අපි මේ මිශ්‍රණය හදාගන්න ඕනේ. දැන් අපි මේ වෙලාවේ මේ මිශ්‍රණය ලුණු බලන්න ඕනේ. අපි මුලින්ම අලයකට ලුණු දාගත්ත නිසා වෙනම ලුණු දාගන්න ඕනේ නැහැ බැටර් එකට. ලුණු මදි පාඩුවක් තිබුණොත් විතරක් ටිකක් එකතු කරගන්න. දැන් අපි මේ විදිහට පරාට මිශ්‍රණය හදාගෙන ඉවරයි. ඊළඟට අපි බලමු මේ පරාට ටික කොහොමද රසට හදාගන්නේ කියලා. මම මුලින්ම කරන්නේ මේ වගේ පෑන් එකක් ලිපේ තියලා තෙල් බිඳුවක් වගේ පොඩි ප්‍රමාණයක් මේ විදිහට හොඳින් බ්‍රෂ් කරගන්නවා මුලින්ම. පෑන් එක හොඳින්ම රත් වෙන්න කලින් යාන්තම් රත් වුණායින් පස්සේ අපි හදාගත්ත මිශ්‍රණය මම හැන්දක් වගේ ප්‍රමාණයක් මේ විදිහට දාගන්නවා. දැන් පෑන් එක මේ විදිහට කරකවමින් ලස්සන රවුන්ඩ් හැඩයක් එන විදිහට අපි මේ පරාට එක හදාගන්න ඕනේ මේ විදිහට. ඊළඟට ලිපේ ගින්දර ගොඩාම වැඩි මට්ටමේ නැතිව සාමාන්‍ය වැඩි මට්ටමේ තියාගෙන මේ පරාට එක දෙපැත්ත මාරු කරගනිමින් හොඳින් පුච්ච ගන්න ඕනේ. ඉතින් මේ විදිහට පරාටකේ මතු පිට තියෙන මේ තෙත ගතිය හොඳින් ඉවත් වුණායින් පස්සේ අනිත් පැත්ත හරව ගන්න.
මේ වෙලාවේ පරාටකේ මේ විදිහට උඩට පිම්බෙන තැන් මේ විදිහට හැමින් ඇතුළට තද කරන්න ඕනේ. අපි ළඟ මේ වගේ ස්පැචුලා එකක් නැත්තම් පිරිසිදු හොඳ රෙදි කෑල්ලක් අරගෙන ඒකෙන් පොට්ටනියක් වගේ හදාගෙන ඒකෙන් උනත් මේ විදිහට තද කරන්න පුළුවන්. මොකද මුලින්ම පරාටක පිම්බිලා මේ විදිහට උඩට ආවොත් අපිට පරාටකේ දෙපැත්ත වගේම ඇතුළත් හොඳින් පුච්ච ගන්න බැරුව යනවා. ඒ නිසා මුලින්ම පිම්බිලා උඩට මතුවෙන තැන් මේ විදිහට ඇතුළට හොඳින් තෙරපන්න ඕනේ. ඉතින් අවසානයේට පරාටක හොඳින් පිච්චුණයින් පස්සෙත් මේ බලන්න මේ වගේ ලේයර්ස් දෙකකට වෙන් වෙලා මේ විදිහට හොඳින් පිම්බිලා එනවා අපිට බලා ගන්න පුළුවන් පරාටකේ මතු පිට. දැන් මේ වෙලාවේ බටර් ටිකක් හරි එහෙම නැත්නම් තෙල් ටිකක් හරි පරාටක උඩින් මේ විදිහට බ්‍රෂ් කරගන්න. දැන් මේ විදිහට පරාටකේ දෙපැත්ත වගේම ඇතුළත් හොඳින් තැඹුණයින් පස්සේ අපිට ලිපෙන් ඉවත් කරගන්න පුළුවන්. ඉතින් මම දැන් මේ විදිහටම අනිත් පරාට ටිකක් සේරම හදා ගන්නවා. ඉතින් ඔන්න දැන් අපි අල පරාට ටික සේරම හදාගෙන ඉවරයි. මේක සාමාන්‍ය අපි හදා ගන්න අල පරාට එක වගේම ගොඩක් හොඳට තියෙනවා. ඒ වගේම රසයත් කිසිම වෙනසක් නැහැ. හරිම රසයි මේ පරාට එකත්. චිකන් හොද්දක්, මාළු හොද්දක්, පොල් සම්බෝලයක් ඒ ඕනිම එකක් එක්ක ගොඩක් රසට කන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ විදිහට හරිම ඉක්මනින් හරිම පහසුවෙන් අපිට හදා ගන්න පුළුවන් මේ අල පරාට එක හදලා රස බලන්න. ඒ වගේම ඔයාලා අද මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම තවත් යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. තවත් මේ වගේ වෙනස්ම විදිහේ රසවත් අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හම්බ වෙමු. ඔයාලට සුබ දවසක්.